හරි ඔයාලා එන්න මං දන්නේ නෑ වගේ ඉන්න. ආ හරි හරි මේ අරු රෙඩි නේ මේ වීඩියෝ ඔන් කරගන්න. මේ හරි මොකද? දාගත්තා. ඔව්. හලෝ පොඩ්ඩා. මාව දන්නවද? ආ මේ සල්ලි කොල්ලනේ. මං ඔයාගේ වීඩියෝ හැම එකම බලලා තියෙන්නේ. ඔව්. ඔබ නැත්තනේ. ඉතින් මොකද කරන්නේ මේ ෆලෝ කරලා යන්න තියෙන්නේ? ඔව් මං ෆලෝ කරලා තියෙන්නේ TikTok එකෙනුත් ෆලෝ කරලා තියෙන්නේ FB එකෙනුත් ෆලෝ කරලා තියෙන්නේ ඔක්කොම ෆලෝ කරලා තියෙන්නේ. මට ෆෝන් එක ගේන්න බැරි වුණානේ. අම්මගේ ෆෝන් එකනේ. ලොකු නෑ ලොකු නෑ. එහෙනම් ඉතින් දන්නවනේ අපි රුපියල් 5000ක් දෙනවා කියලා ෆලෝ කරලා තියෙනවා නම්. එන්න ඔය රුපියල් 5000. සතුටුයිද? සතුටුයි කියන්නේ අයියෝ උපරිම සතුටුයි. දැන් මොකද කරන්නේ ඔය 5000? මං මේක මගේ ඉදිරි අධ්‍යාපන වැඩ තුළ තියා ගන්නවා. මටත් වෙන්න ඕන ඔයා වගේ සල්ලිකාරයෙක් තමයි අයියේ. එහෙම තමයි වෙන්න ඕනේ අනිවාර්යයෙන්. ආ ඔයාලට කියන්න දෙයක් තියෙනවා මේ මම ළඟදී ඔන්ලයින් ඩොලර් හම්බ කරන විදිය ගැන කෝස් එකක් කරනවා. මහා ලොකු ගාණක් එන්නේ නෑ රුපියල් 30000ක් වගේ පොඩි ගාණක් එන්නේ. ඔයාලා සුපිරි මැච් එකක් ගැහුවා හැකි ඉතින් ඔක්කොම කියන්නේ ඒක මතක තියාගන්න ඔක්කොම. සුපිරි මැච් එකක් ගැහුවා හැකි. මං මේ යන්නද අයියේ බස් එකේ එනවා. යනවා නේද? ඔව්, හරි. යන්න. හරි ජය වේවා. එළකිරි. සරණයි. ඔක්කොම වෙලා ආයේ බයි. හරි. මේ වීඩියෝ එක සුපිරියට ආවද බං? සුපිරියට ආව බං වීඩියෝ එක මේ. අඩෝ මගු බං. මේ ප්ලෑන් කරලා කරන්න කියලා හිතන්නවත් බෑනේ. ඔව් බං මේ පොඩි එකත් සුපිරියට කර ඈ. ඉන්න සුපිරියට නෑ.